ආයුබෝවන් අදත් අපි T20 ක්‍රිකට් තුලින් ඔබ වෙත ප්‍රවිෂ්ඨ වෙන්න බලාපොරොත්තු වෙනවා. පෙරේට ලෝකුස්ලාන T20 ක්‍රිකට් තරඟාවලිය ආරම්භ වෙ තිබෙනවා. ශ්‍රී ලංකාව තමන්ගේ ප්‍රථම තරඟයට ඊයේ සහභාගී වුණා. මේ කතාබහට මත්තෙන් යම් ආකාරයක කෙටි සටහනක් එක්ක මේ කතාවට අවතීර්ණ වෙන්නයි මම සූදානම්. විශේෂයෙන්ම ශ්‍රී ලංකාවේ ප්‍රථම ටෙස්ට් ක්‍රිකට් නායක මංජුල වර්ණපුරයන් අප අතරින් සමුගත්තා. එතුමාගේ දේ පිළිබඳ අවසන් කටයුතු අද සවස සිදු වුණා. මම හිතන්නේ ශ්‍රී ලංකාවට ක්‍රීඩා ක්ෂේත්‍රයේ වැඩි යමක් කරපු ක්‍රීඩකයෙක්, ඒ වගේම උපදේශකවරයෙක්, කරුණාකරුවෙක් විදිහට දැවැන්ත සේවාවක් ඉටු බඳුල වර්ණපුරයන් පිළිබඳව මතකයේ අංශාකාරක අවදි කිරීමක් නොකළොත් ක්‍රිකට් ක්‍රීඩාව වෙනුවෙන් කතා කරන අපි කරන අඩුපාඩුවක් ලෙස මම දකිනවා. මංජුල Hishan මම හිතන්නේ අද අපිට මේ කතා කරන්න වටපිටාව අද අපි පිටුම් ගහන ක්‍රිකට් ක්‍රීඩාව තුළ බඳුල වර්ණපුරයන් අතුරු ප්‍රවීණයන් බිහි කරපු මග තමයි මේ එලිපෙහෙලි වී තිබෙන්නේ. සුරුවාගත්තා කිම් හියුස්ගේ නායකත්වයෙන් ඔස්ට්‍රේලියා කණ්ඩායම අලුබඳුන තරගාවලියට යන්නට පෙරතුව ශ්‍රී ලංකාවට ආපු වෙලාවක SCC ක්‍රීඩා පිටියේදී ඔහු සුපිරි ශතකයක් වාර්තා කරමින් තරගයේ වීරයා වුණා. ඊට මාස කිහිපයකට පස්සේ තමයි ශ්‍රී ලංකාවට ටෙස්ට් වරම් ලැබෙන්නේ ICC සම්මේලනයේදී. ඊට පෙරතුව 1979 ශ්‍රී ලංකාව පළමු එක්දින ජාත්‍යන්තර තරග ජයග්‍රහණය ලබද්දී එදා කණ්ඩායමට නායකත්වය ලබා දුන්නේ බඳුල වර්ණපුර. ශ්‍රී ලංකාවේ පළමු ටෙස්ට් ක්‍රිකට් නායකයා, ශ්‍රී ලංකාවේ පළමු ටෙස්ට් ලකුණ, පළමු ටෙස්ට් පිතිකරුවා ඔහු ආරම්භක පිතිකරුවා හැටියට සියල්ල අතරේ අනපේක්ෂිත ලෙස කැරලිකාර දකුණු අප්‍රිකානු තරග සංචාරයට එකතු වෙලා එනතුරුම තමන් ආදරය කරපු ක්‍රිකට් ක්‍රීඩාව හා සක්‍රීය ලෙස නායකත්වයේ සපයාලුවා. විටක පුහුණුකරුවෙක්, කළමනාකරුවෙක්, ක්‍රිකට් විස්තර විචාරකයෙක්, පරිපාලකයෙක් මේ දැවැන්ත ආසියාවේ ඉදිවුණු ක්‍රීඩා පිටි බොහොමයක ඔහුගේ සැලසුම් දක්නට ලැබුණා. ආසියාවේ ක්‍රිකට් ක්‍රීඩාව ජනප්‍රිය කරලීම වෙනුවෙන් ඔහු සැදී පැහැදී සිටියා. කෙලින් කතා කරපු මිනිස්සෙක්, කෂේරුකාව කෙලින් තියාගත්ත කෙනෙක්. ඉතින් අපි ඔහුට සුබ ගමන් කියලා කියමු. මෙවෙන් ගෞරවය ආචාර්ය පුද කරමු. අපේ ක්‍රිකට් ක්‍රීඩාවට ඔහු ලබා දුන් නායකත්වයට ඒ මතක් කිරීම ගෞරවයත් එක්කම අපේ ඊයේ තරගය ගැන කතා කරමු. මංජුල විශේෂයෙන්ම අපි එතුමන් පිළිබඳව සඳහන් කළා. ඔවුන් තනු වේදිකාව තුළ තමයි අපි අද රඟ දක්වන්නේ අපේ ක්‍රීඩාව තුළ. ඊයේ ශ්‍රී ලංකාව සහ නැමීබියාම අතර තරගයෙන් ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය කළා. විශේෂයෙන්ම මේ තරගයේදී අපි ඉතාමත් පැහැදිලිව දැක්ක දෙයක් තමයි ශ්‍රී ලංකා කණ්ඩායමේ යෝන් ක්‍රීඩකයන් ක්‍රමක්‍රමයෙන් තමන්ගේ විශ්වාසවන්තභාවය ගොඩනගා ගන්න ආකාරයක්. විශේෂයෙන්ම පන්දු පිටිය සකස් කිරීම තුළ, පන්දු යැවීම තුළ, පන්දු යවන්නන් වෙනස් කිරීම තුළ සහ පිට කරන ලයිස්තුවේ යම් යම් අඩුපාඩු තිබුණු තැන් වල අඩුපාඩු තැන් නිවැරදිව අවබෝධ කරගනිමින් ඒවට කදින්ම තුරුම් ක්‍රියාත්මක කර තිබෙනවා. ඒ නිසා ඊයේ තරගයේ තාමත් පහසුවෙන් ජයග්‍රහණය කරන්නට ශ්‍රී ලංකා කණ්ඩායමට අවස්ථාව උදා වුණා. Dharshna, thank you so much. But what I was saying is we were able to see the team was playing as one unit. If you look at the build up in the last few matches, Sri Lanka has produced some fantastic performance, and yesterday we were able to witness that the bowling unit was spot on and the fielding was right on. In the batting also they came and they made some sensible innings, and the partnerships was very important, which was very much vital in the batting stage. But also if you look at it, the bowlers, especially the paces, hitting 140 plus, and a couple of deliveries going even at like 147 and 149, and this was something nice. Also what we heard from the players in an interview from Banuka Rajapaksa, where he has stated where Mahela came in and there was a sudden impact where the roles were given with responsibility. The batting order was changed and a little bit of shuffling was done. And also they've been given an assurance, not just because of one match that will get dropped off, but you have to constantly perform in the same role, same position, and see how best you could deliver. So these kind of things probably would have not only changed the ability and given the confidence, but also definitely the mentality of the players, which is quite important right now at this stage of the tournament, because if we don't get qualified, we are not going to the World Cup. So therefore this is a crucial stage, even much more important than being in the World Cup to get there. So therefore I think we are on the right track. What do you think, Hishan? අපි නිවැරදි මාර්ගයට පිවිසුනත් ක්‍රිකට් මම හිතන දෙයක් තමයි අපගේ
පිතිකරුවන්ගේ මුල්පෙළ විශේෂයෙන්ම එහි යම් කිසි ආකාරයක ගැටලුවක් තිබෙනවා. අපිට තවම හොඳ ආරම්භක පිතිකරුවන් දෙදෙනෙක් සොයා ගැනීමේ ගැටලුව තාම තිබෙනවා. ඔබ කිව්ව ආකාරයට හරි මහේලගේ ආගමනයත් එක්ක යම් කිසි ආකාරයක විරසකම් කීමක් වුණා. මේ තමයි යම් සිදු යුතුය විශේෂයෙන්ම බානුක රාජපක්ෂ වගේ පිතිකරුවෙක් පසුපෙළට මැද පෙළට කිරීම තුළ ශක්තියක් ගෙනෙන්නට හැකියාව ලැබෙනවා මේ තත්ත්වය තුළ. ඒකම මේ ආරම්භක පිතිකරුවක් විදිහට දිනේෂ් චන්දිමාල්ගේ දායකත්වය පිළිබඳ යම් කිසි ආකාරයක ගැටලු සහගත තත්ත්වයක් මතුවලා තිබෙනවා. පසුගිය වාර කිහිපෙම ඒ ස්ථානයේ අසාර්ථක බවක් අපිට දක්වන්න ලැබුණා. අපිට අපි බලාපොරොත්තු වෙනවා මොකද චන්දිමාල් කියන්නේ අදක්ෂ ක්‍රීඩකයෙක් නෙමෙයි. මොකද හැම ක්‍රීඩකයෙක්ම සාමාන්‍ය කළු පැල්ලමක් තිබෙන කාලයක් තිබෙනවා. නමුත් මේ තරඟ වලදී මම හිතන්නේ එවැනි අත්අදහා බැලීම් කරන්නට හැකියාවක් නැහැ මේ ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලිය. මම හිතන්නේ දර්ශන අපි වරින් වර මේ ගැන පෞද්ගලික සාකච්ඡාවලදී කතා කරා මේ තත්ත්වය කොහොමද උද්ගත වෙන්නේ කියලා. හොඳයි හිෂාන්. දැන් ඔබ කිව් කාරණාවත් එක්ක ගත්තහම මේ ආරම්භක පිතිකරුවාගේ භූමිකාව කියන එක තාමත්ම වැදගත් විශේෂයෙන්ම ටෙස්ට් තරඟයකදී වගේම එක්දින තරඟයකදී වගේම T20 තරඟයකදී. නමුත් මේ තරඟ රටා තුන තුල වෙනස් උපක්‍රමයන් භාවිතා කළ යුතුයි ආරම්භක පිතිකරුවන්. ටෙස්ට් තරඟයක ආරම්භක පිතිකරුවන්ගේ කාර්යභාරය නෙමෙයි යම් හේකින් එක්දින තරඟයක ආරම්භක පිතිකරුවන්ගේ කාර්යභාරය නැත්නම් කණ්ඩායම් බලාපොරොත්තු වෙන දේ. T20 තරඟයක ඒක තවත් වෙනස් වෙනවා. ආරම්භක පිතිකරුවා කියන ස්ථානයට කුසල් ජනිත් පෙරේරා පැමිණ තිබෙනවා. ඔහුට සහායක ආරම්භක පිතිකරුවෙක් අවශ්‍යයි ස්ථාවර ඔහු සමග ඉනිම ගොඩනැගිය හැකි. විනෝද් බානුක කළුණු රකින්නා විදිහටත් ආරම්භක පිතිකරුවක් විදිහටත් ඉතාමත් හොඳ කාර්යභාරයක් සහ ශ්‍රී ලංකාවේ අනාගතය වෙනුවෙන් අනාගත ක්‍රීඩා වෙනුවෙන් කරමින් තිබෙන ආකාරයක් අපිට දක්නට ලැබුණා. කොහොමද දිනේෂ් චන්දිමාල් ආරම්භක පිතිකරුවා බවට පත් දැන් ඔහු නැවතත් අංක 3 ස්ථානයට පැමිණලා තිබෙනවා. දිනේෂ් චන්දිමාල් පිටිකන් ලැස්තුවේ එහාට මෙහාට දානවට වඩා දිනේෂ් චන්දිමාල් කියන්නේ ශ්‍රී ලංකාව වෙනුවෙන් ජයග්‍රහණ අත්කර දෙන්නට සමත් වුණ පිතිකරුවෙක්, ක්‍රීඩකයෙක්, නායකයෙක්. ඔහුට ස්ථාවර තැන කුමක්ද යන පිළිබඳව අවබෝධ කර ගැනීම වැදගත් වෙනවා. හොඳම උදාහරණය තමයි බානුක රාජපක්ෂ ශ්‍රී ලංකාවේ තරගාවලදී අංක 3 ස්ථානයේ ක්‍රීඩා කරේ. ඔහු කිතරම් අසාර්ථක වුණාද? එහිදී විශේෂයෙන්ම මහේල ජයවර්ධන දකින්නට ඇති ශ්‍රී ලංකා ක්‍රිකට් පරිපාලනය දකින්නට ඇති මොකද්ද ඔහුගේ දුර්වලතාවය කියලා. ඔහු යම් ආකාරයකට වේග පන්දුව දෝලණය වෙන වේග පන්දුව ඉදිරියේ යම් ආකාරයක අපහසුතාවයට ලක් වුණා පන්දුවට පහර දෙද්දී. නමුත් දැන් ඔහු ක්‍රීඩා කරන තැන අංක 5 ස්ථානයේදී ඔහු ඉතාමත් හොඳින් තරමක් පරණ පන්දුව තරමක් අඩුවෙන් දෝලණය වෙන පන්දුවට ඔහු සිස්ටේ පහර එල්ල කරනවා. ඔහු ඉතාමත් විශ්වාසවන්ත පහර එල්ල කරනවා. ඊයේ ජයග්‍රහණය සඳහා එල්ල කරපු 6 පහර ඔහුගේ නියම දක්ෂතාවයට කදිම තැන තමයි අංක 5. ඒත් එක්කම අවිෂ්කෘත වුණාද? ඔහු අංක 4 ස්ථානට පැමිණලා තිබෙනවා. මේ පිතිකරුවන් දෙදෙනා අතරේ නිරන්තරයේ සබඳතාවයන් ගොඩනැගෙද්දී අපිට මතක් වෙන්නේ අර්ජුන රන්තුංග සහ අරවින්ද ද සිල්වා 90 දශකයේදී ඔන්න ඔය මැද වඩාත් වටිනා කියන ස්ථානයක ඉඳන් පිටහසුරුපු ආකාරය. මට එහෙම දෙයක් හිතෙනවා. මංජුල ඔකේ මට මේ සිරුදෙත් එක දැන් අපි හැමෝම දකිනවනේ කුසල් ජනිත හොඳ සහායක ආරම්භක පිතිකරුවෙක් කියන ප්‍රශ්නාර්ථය තියෙනවනේ. එවනම් අපි දැන් මේ සහාය සොයාගත යුත්තේ සංචිතයෙන් ඉන්න ක්‍රීඩකයන් අතරේ. අපේ උපනායකයා ධනංජය ද සිල්වා පැත්තක ඉන්නේ. ධනංජයව පහුගිය කාලෙම එහෙට මෙහෙට කරලා මම විශ්වාස කරනවා ධනංජයකින් ගන්න තියෙන දේ ගත්තේ නැහැ කියලා. ධනංජයව ආරම්භක පිතිකරුවා හැටියට ගේන්න පුළුවන් නම් අපිට තව වාසියක් තියෙනවා. ඔහුගෙන් පන්දුවාර දෙකක් විතර ගන්නට පුළුවන්. අපි යන්නේ ෆුල් ස්ට්‍රෙන්ත් එක වේග පන්දු යවන්නම් දෙදෙනෙක් ඉන්නවා. දැන් ලහිරු කුමාර රිද්මේ ඉන්නේ. ඒතර දුෂ්මන්ත චමීර ඉන්නවා. චාමික ඉන්නවා. දසුන් ඉන්නවා. ඊට පස්සේ ස්ප්‍රින්ටර්ස්ලා දෙන්නයි. වනිදුයි මතීෂයි. අපිට ධනංජයව ගත්තොත් උතන්ට ධනංජය මම විශ්වාස කරනවා ආරම්භක පිටිකරුවා හැටියට යමක් කරાવી. ඒ වගේම පන්දුවාරයක් හෝ දෙකක් යවා ගන්න පුළුවන් ඔප්ෂන් එකත් ධනංජයගෙන් හම්බ වෙයි කියලා. දැන් අපිට අත්හදා බැලීම් කරන්න පුළුවන් ඉදිරි තරඟ දෙකේ. හැබැයි මෙතනින් එහාට සුපර් 12 වලට යද්දි අපිට අත්හදා බැලීම් කරන්නට බෑ. ඒ නිසා ටිකක් මේ පිළිබඳව කල්පනා කරොත් හොඳයි කියලා මට මගේ පෞද්ගලික විශ්වාසය. අත්හදා බැලීම ගැන කතා කරලා මම දැන් ඒකේ තව එකක් තියෙනවා. මොකද අපිට ඊළඟ තරගය ගැන අව탁සිරු කරන්න බෑ මංජු. මොකද දැක්කා ඕන් නෙදර්ලන්තයේ සමග පැවති තරගයේ උන් කතරම් පොදින් ක්‍රීඩා කළාද කියලා. ඒක ඔබ සඳහන් කළා මේ පන්දු යැවීම පිළිබඳව මට පොඩි සැකයක් තියෙනවා. ඇයි අපේ නායකයා පන්දු යවන්නේ නැති කියන.
මොකද ඔහු මැද ආහාරයේදී මොකද එකක් තමයි කණ්ඩායමේ නායකයා පන්දුව අතට අරගෙන යම් කිසි ආකාරයක හොඳ පන්දු යෑමක් විරුද්ධව කණ්ඩායමේ අනෙක් ක්‍රීඩකයන්ටත් යම් කිසි ආකාරයක ජාවයක් ලැබෙනවා. මම දන්නේ නැහැ දසුන් ශානක පන්දු අතට ගන්න නැත්තේ ඇයි කියලා. දර්ශන ඔබට යමක් හිතනවාද? ඒ කියන්නේ මොකද මට හිතෙනවා ඒක පොඩි අඩුපාඩුවක් කියලා. මොකද අතිරේක පන්දු යවන්නේ විදියට මේ දසුන් ශානක ක්‍රීඩා කිරීම මොකද අපි දැක්කා ඔහුගේ පන්දු රැකීම ඉතාමත් විශිෂ්ටයි. ඉතින් ඒකම ඔහුගේ පන්දුවත් මේකට යොදාගත්තොත් ශ්‍රී ලංකා කණ්ඩායමට වැඩි වාසියක් අත්වේ කියලා හිතනවා. විශේෂයෙන්ම අයර්ලන්තය සමග තරගය. මොකද ඔවුන් සතුව තිබෙනවා ප්‍රබල පිතිකරුවන් රාශියක් මේ තරගයට ප්‍රවිෂ්ඨ වෙනවා. ෂන් ඒ ගැන බලපුවහම මේක දෙපැත්තක් තියෙනවා. දසුන් ශානකට පන්දුව අතර දෙන්නට තිබුණා අපිට මීට බොහෝ කාලයකට කලින්. අපි දැක්කා පහුගිය කාලවකවානුවේදී දසුන් ශානක ක්‍රීඩා කරපු තරඟවලදී නායකයා විදිහට නෙමෙයි ක්‍රීඩකයෙක් විදිහට ක්‍රීඩා කරපු තරඟවලදී ඔහුට පන්දුව අතර දෙන්නේ නැහැ පන්දු යවන්නට. නමුත් දැන් ඔහු නායකයා වෙලා. ඒ නිසා ඔහුට ඕන හැටියේ පන්දු යවන්නට අවස්ථාව තමන් විසින් උදා කරගන්නට පුළුවන්. නමුත් සමහර ලෝකයේ හිටපු නායකයන්ගේ විශේෂත්වයක් තිබෙන අපි දැකලා තියෙනවා. ඔවුන් ප්‍රමුඛ පෙළේ පන්දු යවන්නෙක් නොවේ නම් එහෙම නැත්නම් දෙවන පෙළ අර්ධ කාලීන පන්දු යවන්නෙක් නම් ඔහු බොහෝ අවස්ථාවලදී උත්සාහ කරන දේ තමයි කණ්ඩායමේ අනිකුත් පන්දු යවන්නන්ගෙන් උපරිමය ලබා ගන්න. ඔහු ගේම් එක රීඩ් කරන පැත්තකටලා ඉන්න. පන්දුව අතට ගත්තොත් එහෙම සමහර විටක ඔහුට ඒ මග ඇරෙන්නට පුළුවන්. එහෙම නැත්නම් අර තමන්ගේ කණ්ඩායමේ අනිකුත් පන්දු යවන්නන්ගෙන් උපරිමය ලබා ගන්නට අපහසු වෙන්නට පුළුවන්. ඒ නිසා මම හිතන්නේ දසුන් ශානක කණ්ඩායමේ අනිත් පන්දු යවන්නන්ට පන්දු යැවීම සඳහා වැඩි අවස්ථාවක් ලබා දෙනවා. ඒත් එක්කම ඔබ හොඳින් බලන්න දසුන් ශානක පන්දුව අතරගත් අවස්ථාවන් පසුගිය තරඟවලදී නායකයෙක් විදිහට කණ්ඩායමේ අනිත් පන්දු යවන්නන් පන්දු යැවීමේ අපහසුතාවයට ලක්වන සෑම අවස්ථාවකදී නැත්නම් ප්‍රහාරයට ලක්වන අවස්ථාවදී දසුන් ශානක පන්දුව අතර ගන්නවා. අපි දැක්කා මේ තත්ත්වයේ අර්ජුන රණතුංග නායකයෙක් විදිහට කළා, හංසි කොඤ්ඤි නායකයෙක් විදිහට කළා, සෞරව් ගංගුලි නායකයෙක් විදිහට කළා, සනත් ජයසූරිය සමස්ත නායකයෙක් විදිහට මේ දෙකලා. ඒ නිසා දසුන් ශානකත් අපහසුතාවයට ලක් වෙලා ඉන්න විට ඇවිල්ලා තමන්ගේ කණ්ඩායමේ පන්දු යවන්නන්ට විශ්වාසය ගොඩනගන ආකාරයෙන් පන්දු යැවීම කරන තේනවා. මම හිතනවා එය හොඳ නායකයෙකුගේ ලක්ෂණයක් කියලා. අනිතක ඉෂන් මේ පොඩ්ඩ දසුන්ට ඊයේ එහෙම දර්ශන කියපු දේ හරි. මොකද එහෙම පන්දු යවන්නත් අවස්ථාවක් උදා වුණා. සියලුම පන්දු යවන්නන් රිද්මේ හිටියේ. අතක වේග පන්දු යවන්නන් හතර දෙනෙක් එතන ඉන්නවනේ. දසුනුත් එක්ක එකතු වුණොත් හතරක් වෙනවා. චාමික, ලහිරු කුමාර සහ දුෂ්මන්ත චමීර. ඉතින් ඒ නිසා දසුන්ට අවශ්‍යතාවය පැන නැගුණේ නැත්තේ. ඊළඟ දේ තමයි දැන් බැරි වෙලාවත් ආරම්භක පිටිකරුව සහ අංක 3 ස්ථාවර නැත්තම් එතනට එළියෙන් ඉන්නවා දලංචෝ ඉන්නවා වගේම චරිත අසලංක. මොකද පීඩනයක් තියෙනවා. මම විශ්වාස කරනවා මෙන්න මේ පීඩනය ඉතාමත් වැදගත් කියලා කණ්ඩායම ඇතුලේ ස්ථාවර නොවුනුතින් විකල්ප හසුරුවා ගන්නට පුළුවන්. හැබැයි කොතනකවත් චාමික කරුණාරත්න හොඳින් ක්‍රීඩා කරනවා, හොඳින් පන්දුවට පහර දෙනවා, ඕනෑම තරගයක ඇවිල්ලා ලකුණු 15ක් 20ක් ගන්නවායි කියලා චාමිකව උඩින් එවල එහෙම වෙනසක් කරන්න නම් නරකයි. මොකද බැරිලාත් වෙන්නේ ඒ දේ. ඒ වුණොත් ඒක සෑහෙන ප්‍රශ්නයක් වෙනවා කණ්ඩායමේ සමබරතාවය. ඒක මතර වේද දඟ පන්දු යවන්නන්ගේ පිළිසිරි අපි දැක්කා මයිස්ට් හොඳින් පන්දු යවුවා. ඒ වගේම අපිට මොකද අපි දැක්කා පසුගිය IPL තරගාවලියේදී පහුගිය වෙනකොට විශේෂයෙන්ම සාජා ඒ වගේම අබුඩාබි ඩුබායි තනතිරු මන්දගාමී ස්වරූපයටපත් වෙනවා. මේකත් එක්තරා විදිහක අභියෝගයක් වෙන්න පුළුවන්. මොකද විශේෂයෙන්ම අපිත් එක්ක තරග වදින කණ්ඩායම් වලට අපගේ තිබෙන විශේෂයෙන්ම දඟ පන්දු යවන්නගේ දක්ෂතාවයක්. Clifford, මම හිතන්නේ ඔබටත් යමක් එකතු කරන්න නැති මේ කතාවයි. Yeah, so if you look at an overall performance yesterday, like Dharshna said and also like Manjula said, our bowlers did well. Classic example was Landekubura was in form and he was doing well. So even before he completed his 4th over, the game was over. So he ended up with like 2 for 9, 3.3 overs. But in the meantime, Matisha, he came in and like, he baffled the batsman, and there was no necessity at that time for Dazun Shanaka to come in and play a different role because the bowlers were doing their duty. So things were going smooth. But again, I would like to recall when Angelo Matthews was the captain, there were occasions where he never bowled due to some injury, but then again he had the possibilities to bowl, but he never took the ball. Maybe like Darshan said, where you have to agree on to a certain extent on that, where you can read the game better, right? When you look at it from a different angle, instead of like, getting more involved and you get more frustrated when you don't get the wickets in. But when the bowlers are not performing in, then obviously the captain he will have a say and he will have the opportunity to come and perform.
But going back to the point where we were talking about Chandimal, well, I do see there's a small concern, or maybe I see that he's getting victimized. That's my opinion. Even Simon Dewell put a little bit of extra pressure on social media saying, 60 odd matches, 20 odd average, and 105 strike rate, where Sri Lanka would have had somebody better on the bench. Right? That means he's indirectly saying there are more better players than Chandimal. But if you look at it, we saw the batting lineup has been shuffled, giving more priority to Bhanuka Rajapaksa, Avishka Fernando, Pathum Nissanka. So when you do this shuffling, when Chandimal is an experienced player, so probably he would have victimized, counting or rather putting the pressure on his experience, saying, okay, he's an experienced player, he should be able to bat anywhere. So he's been batting opening, he was opening the batting, then he was playing one down. Now, this also can unsettle the player. So the focus should be given a little bit more towards him. And my feeling is how I read that was his situation right now in the team, where there are a lot of youngsters, newcomers are playing well, and they've been given the priority and the position. Whereas the extra vacant position has been put onto him, where he has the responsibility to take that role and play. So slightly unfair, but I think he should be able to overcome that. ක්‍රිකට් කිව්ව කාරණාත් ඒ වගේම මංජුලා කිව්ව කාරණාත් එක්ක එකතු කරනවා නම් මේ පිටිකරන ලෑස්තුව පිළිබඳව අපිට ඕන නම් වේදිකාවක් හදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට හැදිච්ච වේදිකාවක් තුළ අපි දක්ෂතා දක්වන්න පුළුවන්. චන්දිමාට දැන් තියෙන්නේ ඔහුට ලබා දුන්න වේදිකාව. ඒ කියන්නේ ආරම්භක ප්‍රතිකරණ ස්ථානය තුළ ඔහු ස්ථාවර වීම. සනත් ජයසූරිය මැදපෙළ ප්‍රතිකාරක විතර කණ්ඩායමට එක්ක වෙනවා. නමුත් ඔහු සාර්ථක වෙන ආරම්භක ප්‍රතිකාරක විදියට. ටීඑම් දිලිෂාන් මැදපෙළ ප්‍රතිකාරක විතර ඉඳලා අසාර්ථක වෙලා කණ්ඩායමෙන් එළියට ගිහලා ආරම්භක ප්‍රතිකාරක විතර සාර්ථකත්වයක් ලබා ගන්නවා. රොෂාන් මහානාම කණ්ඩායමට එන්නේ මැදපෙළ ප්‍රතිකාරක විදියට. පසුව ඔහු ආරම්භක ප්‍රතිකාරක බවට පත් වෙනවා. මම හිතන්නේ චන්දිමාල්ට හොඳ අවස්ථාවක් ලැබිලා තියෙනවා. එක් අතකින් චන්දිමාල් සහ තුෂාර් ජනිත් පෙරේරා ඉනිම ආරම්භ කරන විට වමත් දකුණත් සුසංයෝගයක් තිබෙනවා. මේ පිටිකරුවන් දෙදෙනාටම වේගයෙන් පන්දුවට පහර එල්ල කරන්න පුළුවන්. ඒ වගේම යාර්ථීය සීමාවට ඉහළින් පන්දුව යොමු කරන්නට හැකියාවක් තිබෙනවා. ඒත් එක මංජුල කිව්වා ආකාරයට ධනංජය සිල්වා ශ්‍රී ලංකා කණ්ඩායමට එක්වෙන මුල් කාලේ ඔහු ක්‍රීඩා කරන්නේ අංක 3 ස්ථානයේ. ඒ නිසා ඔහුට ඉතාමත් හොඳින් මේ ස්ථානයේ ක්‍රීඩා කිරීමේ හැකියාව තිබෙනවා. චරිත් අසලංක ගත්තොත් චරිත් අසලංක මම විශ්වාස කරනවා අංක 4 අංක 5 නෙමෙයි අංක 3 ස්ථානයේ ස්ථාවරෙන්න හැකියාවක් තිබෙනවා. ඔහුගේ පිටිකරන රිද්මය අනුව ඔහුට යම් වේලාවක් කඩුල්ලේ රැඳෙන්නට අවශ්‍යයි. අසංක ගුරුසිංහ ක්‍රීඩා කරපු ආකාරයට කුමාර සංගක්කාර ක්‍රීඩා කරපු ආකාරයට ඔහුට යම් වේලාවක් ක්‍රීඩා පිටියේ රැඳෙන්න අවස්ථාවක් ලැබුණොත් ඔහු හොඳ නිමක් ක්‍රීඩා කරයි. කණ්ඩායමක් ජයග්‍රහණය කරා අවසන් පන්දුව දක්වා සටන්කාමීව ගෙනීමේ හැකියාවක් තිබෙනවා චරිත් අසලංකට. ඒ නිසා දිනේෂ් චන්දිමාල් ආරම්භක ප්‍රතිකරාව විදිහට සාර්ථක වෙනවා නම් කුසල් ජනිත් පෙරේරාත් එක්ක අංක 3 ස්ථානට චරිත් අසලංක හරි එහෙම නැත්නම් ධනංජය සිල්වා එනවා නම් ශ්‍රී ලංකා කණ්ඩායමේ පිටිකරන ලැයිස්තුව ඉතාමත් ශක්තිමත් පිටිකරන ලැයිස්තුවක් බවට පත් වෙනවා. දර්ශන ප්‍රශ්නේ තියෙන්නේ ඕක හරි මේ 140 150 160 සීමාවේ ලකුණු සංඛ්‍යාව තියාගත්තොත් පන්දු යවන්න. බැරි වෙලාවත් අපිට ලකුණු 180ක් 200ක් එලවලා යන්න වුණොත් ඔය අංක 3ට කවුද ගේන්නේ? එතන අපිට ප්‍රශ්නයක් තියෙනවා. මොකද පවර් ප්ලේ එකේ උපරිම ලකුණු සංඛ්‍යාව ලබා ගත යුතුයි. නැත්නම් අපිට ප්‍රශ්නයක්. ඒක සමහර වෙලාවට අන්න එතනදී අපිට පොඩි වෙනස්කමක් කරන්න පුළුවන් ඕන නම්. යෝජනා කරන වනිදු හසරංග වගේ ක්‍රීඩක එකක් ඇවිල්ලා ලකුණු 20ක් 30ක් වැඩි ඕනේ නැහැ. ඒ වගේ වුණොත් අපිට එහෙම ඔප්ෂන් එකකටත් අපි රෙඩි වුණොත් මම හිතනවා වැඩේ හොඳයි කියලා. මොකද ඒ ඇවිල්ලා දෙන ලකුණු 20 30 සෑහෙන වටිනාකමක් තියෙනවා. දැන් මේ පැතුම්ට මොකද වෙන්නේ? පැතුම් මොකද අපි දැක්කා පුහුණු තරගයේදී ਉਹ සාර්ථක නිසා උට අභිස්ථාකාරක ස්ථාවරයක් විතර තරග ලැබුණා. පැතුම්ට මොකද වෙන්නේ? මොකද මේ අර දර්ශන මත කරපු ප්‍රශ්නේ මටත් තිබුණා. දැන් මේ අපි අත්දැක බැලීම් කරනවාද? මොකද අපි දැක්කා දකුණු අප්‍රිකානු සංචාරයේ ඉඳලම මංජුල මම දැක්ක දෙයක් තමයි මේ ආරම්භක පිටිකරු යුගලය මොකද ඉතාමත් වටිනවා. මොකද පවර් ප්ලේ අවස්ථාවේදී වැඩිම ලකුණු ප්‍රමාණයක් ලබා මොකද අපිට කිසිසේත් අව탁සිරු කරන්න බෑ ප්‍රතිවාදී. මොකද ඕනුත් මේ තරගාවලියට ප්‍රවිෂ්ඨ වන්නේ තමන්ගේ උපරිම දක්ෂතාවයන් එක්ක. මොකද අපිට තියෙන ඊළඟ අභියෝගය දැන් අපි පහුගිය තරගය ගැන කතා කරද්දී අඩුපාඩු තිබ්බා. අපි ඔක්කොම හරියට දැන් ජයග්‍රහණ ලබා ගත්ත කඩුවතට ජයග්‍රහණ ලබා ගත්තා. නමුත් හෙට තරගය ඉතාමත්ම තියුණුයි. මොකද මේ ජයග්‍රහණය තුල තමයි අපගේ ඉදිරි ගමන තීරණය වෙන්නේ. මොකද දැන් අයර්ලන්ත කණ්ඩායමත් තරගයක් ජයග්‍රහණය කරමින් තමයි එන්නේ. මොකද කණ්ඩායම් දෙකම ජයග්‍රහණී මානසිකත්වයෙන් එන්නේ. මට හිතෙන දෙයක් තමයි දැන් මේ විශේෂයෙන්ම මේ ආරම්භක පිටිකරු යුගලයේ ප්‍රශ්නය දැන් මංජුලගේ කතාව හරි ලකුණු 180ක් ගණන් ගන්න වුණොත් අපි කොහෙද ඉන්නේ?
මොකද අපි හැමතිස්සෙම තරගය ලකුණු සීමා කරගෙන ඊයේ තරගයේදී අපි දැක්ක දෙයක් තමයි අඩු ලකුණු ප්‍රමාණය. එතකොට පිටිකරුවන්ට තමන්ගේ විශේෂම දක්ෂතා දක්වන්නට ලකුණු යන්නට හැකියාවක් ලැබුණේ නැහැ. ඉතින් මම යෝජනා කරන දෙයක් තමයි දැන් අත්දැක බැලීම් කළ යුතුයි. ලෝක කුසලානයකදී ඒක කොතරම් දුරට නිවැරදි යුතු කියන ගැටලුව මම ගාව තිබෙනවා. මම දන්නේ දර්ශන එකඟ වෙනවද නැත්නම් දන්න මට එහෙම ගැටලුවක් තියෙනවා. හිෂාන් දැන් ඔබ කිව්ව කාරණාවත් මංජුලා කිව්ව කාරණාවත් එක අපි බලපුවාම අපි අර කලින් දවසත් අපි කතා කළානේ T20 තරඟ රිද්මය තුළ වේගයෙන් වැරෙන් පන්දුවට පහර දිය හැකි ක්‍රීඩකයන්ව හඳුනාගෙන උන්නේ කණ්ඩායම් තුළ ඒකරාශී කරන්න ඕන කියලා. දැන් අපි ගත්තොත් අපේ පිටිකන ලයිස්තුවේ දිනේෂ් චන්දිමාල් සහ කුසල් ජනිත් පෙරේරා ඔවුන් දෙදෙනාට වේගයෙන් පන්දුවට පහර දීමේ හැකියාවක් තිබෙනවා. දැන් අපි අංක 3 ස්ථානේ පොඩ්ඩක් අමතක කරමු. අංක 4 ස්ථානයේ ඉන්නවා අවිෂ්ක නාන්දු වේගයෙන් පන්දුවට පහර දීමේ හැකියාවක් තිබෙනවා. අංක 5 බානුක රාජපක්ෂ ඔහුටත් හැකියාවක් තිබෙනවා. ඉන්පසුව දසුන් ශානක ඉන්නවා, වනිදු හස්රංග ඉන්නවා. අපේ පිටිකරන ලයිස්තුව දැන් බලපුවාම මේ යෝන් ක්‍රීඩකයන් තුළ තිබෙනවා ඒ දක්ෂතාවය. මේ දක්ෂතාවය ඒකරාශී කරලා ඔවුන්ට යන්නට ඒ කළමනාකරණය කණ්ඩායම තුළ ඔවුන්ගේ ඉනිම තුළ කළමනාකරණය නිවැරදිව කරනවා නම් සමහර විටක අංක 3 ස්ථානයේ සිටින ක්‍රීඩකයා ඊතරම්ම වේගෙන් පන්දුර පහර දෙන ක්‍රීඩකයෙක් අවශ්‍ය නොවන්නට පුළුවන්. ඔහු ඒ ස්ථානයේ ඉඳගෙන අනිත් අන්තයේ පිටිකරුවා. බලන්න ඔහු අංක 3 ස්ථානයේ පිටිකරුවා රැඳෙනවා නම් කඩුල්ලේ හැමතිස්සෙම එහා පැත්තේ ඉන්නේ වැරෙන් පන්දුර පහර දිය හැකි පිටිකරුවෙක්. එතකොට අංක 3 ස්ථානයේ ක්‍රීඩකයාට පුළුවන් තරමක් වැඩිපුර ලකුණු අර අනෙක් පිටිකරුවා ලබා ගන්න. ඔහු ඉනිම ගොඩනගනවා. තරගයේ ජයග්‍රහණය කරා රැගෙන යන ෆයිටර් කෙනෙක්. ඔහුත් අවසානයේදී තරමක් ලකුණු රැස් කරයි ඉතාමත් ඉක්මනට. ප්‍රශ්නේ තියෙන්නේ දර්ශන ඒක කරන්න කොච්චරද කාල වේලාවක් අපිට තියෙනවද කියන එක. පන්දු 120යි තියෙන්නේ. අපිට කැල්කියුලේටඩ් ස්කෝර් එකක් ගහන්න වුණොත් කොතනටද අපි යන්නේ? මොකක්ද අපි කරන්නේ? අන්න එතනයි තියෙන ප්‍රශ්නේ. මේක මන්නම් කියන්නේ විසදා ගත යුතු වේදිකාව මේ හෙට තරගයත් ඒ වගේම සිකුරාදා තරගයත්. එතනින් එහාට කොහොමත් අපිට හැරෙන්නට බෑ. එතනින් එහාට තරග වැඩිම රිද්මය වෙනස්. ඒ නිසා හෙට අත්හදා බැලීම් කරන්න කියනවනේ. මේ දැන් අපි බලන්න ඕනේ මෙතන ඉන්න සංචිතයේ ඉන්න ක්‍රීඩකයින්ගේ රිද්මේ නැත්තම් වෙන ඔප්ෂන් එකක් නැහැ. ක්ලිෆර්ඩ් මොකද හිතන්නේ? Yeah, Manjula, I agree with that because see, when you are playing a World Cup qualifying match, it is not the time for you to do experiments. Yes, by that time, like by the time you reach there, you would have done all your experiments. But we are trying out, right? We are giving confidence to the players, and such scenarios arises where we have to chase a larger scope. That's where the adaptability comes in. Right? The player has to understand his role and give his best. It's not his. Sometimes you have to play a different role. You have seen Mahela Javardhan doing that himself, coming and playing an opener's role. And Mahela is usually a stroke player, but then again we have seen him like doing hard hittings. Right? So these are the things that players has to adapt. So it comes with the management's ability to convey the message properly to the players, right? To understand the game, the match situation, and what is the score that we are targeting, or maybe like let's forget about chasing a bigger score. But if we've been put into bat first, and if your opposition has a good strong batting lineup, and surely you have to score more runs. You don't have to wait for the chase always. So such occasions you have to come out and deliver. So that is where the adaptability comes in. So that comes with the strong mentality, the skills, the talent, and also the right message goes to the players from the team management. හෙට තරගයේදී මංජුල මොනවාගේ ව්‍යුහයක් ගත යුතුයි කියලා ඔබ යෝජනා කරනවා. මොකද අයර්ලන්තය ලේසි පහසු කණ්ඩායමක් නෙමෙයි. මොකද අපිට අපි දැක්කපු දෙයක් තමයි ඒක. ඔබ මොකද හිතන්නේද? මට හිතන දේ තමයි මේ අර ක්ලිෆර්ඩ්ගේ අදහස ඒකයි මේ ටෙස්ට් කර කර ඉන්න දෙයක්වත් නැහැ. හැබැයි අපි ටෙස්ට් කරලා අපි හරි කණ්ඩායම තෝරගත්තේ නැත්නම් ලකුණු ඉතින් අපි හට කිව්වාගේ කාසියවාසිය පැරදිලා අපිට බම්බුල බාර දෙන්න උනොත් අපි අධ්‍යයනය කරලා තියෙනවා මේ කණ්ඩායම මොන වගේ ලකුණු සංඛ්‍යාවක් අපි බෝඩ් එකේ තිබිය යුතුද? මට ප්‍රශ්නයක් තියෙනවා. මම විශ්වාස කරනවා හෙට තරගයේදී අපි දඟපන් යවන්නන් දෙදෙනාට අමතරව තව එක දඟපන් යවන්නේ. යා අකිල ධනංජය විය යුතු නෑ. මම විශ්වාස කරන්නේ ධනංජය සිල්වා අරගෙන යන්න පුළුවන් නම් ඕවර දෙකක් හෝ දාගන්න අර්ලන්තය මෙල්ල කරන්න අපිට ලොකු ශක්තියක් වේ. මොකද ලහිරු කුමාරත් දුෂ්මන්ත චමීලත් ඉන්නවා. චාමික පන්දුවාර 4ම යවයි කියලා විශ්වාසයක් නොතබා අපි එහෙම දෙයක් කරොත් අර්ලන්තය වගේ කණ්ඩායමක් මෙල්ල කරගන්න එක අපහසු නැහැ කියලා මම විශ්වාස කරනවා. අපි අමතක නොකළ යුතුයි ක්‍රීඩකයන් පන්දු රැකීමේ
ස්ථාන මොනවද කියන එක. දිනේෂ් චන්දිමාල් පොයින්ට් හි පන්දු රැකීම පිළිබඳව ප්‍රශ්නයක් තියෙනවා. ඊයේ දවසේ සිදුවෙච්ච කිසියම් අත්වැරදීම් කීපයක් එක්ක පොයින්ට් කියලා කියන්නේ මේ 20 තරගයක වේවා එක් දින තරගයක වේවා අරගෙන යන තාප්පයක් තියෙනවා වගේ. අතිශය දැවැන්ත ශක්තියක් එතන තියෙන්න ඕන. ලකුණු 4ක් 6ක් කපාරින්න සහ එන ශනික උඩපන්දුව දැහැ ගන්න. චන්දිමාල් දක්ෂ කඩුණු රකින්නේ. නමුත් උඩ පිටිය පන්දු රැකීමේදී ප්‍රශ්නයක් එනවා. ඉතින් මෙන්න මේ වගේ පොඩි තැන් කීපයක් අපි නිවැරදි කරගත යුතු හිෂාන් අපි හෙට තරගයට යද්දී පුළුවන් නම් චන්දිමාලෝ මම විශ්වාස කරනවා රයිට් ආරම්භක පිටකරුවනට කමක් නැහැ. කො අංක 3 ගහන්න. හැබැයි පැතුම් වෙනුවට මම විශ්වාස කරනවා දරංචිය වරගෙන එන්න පුළුවන් නම් අර බෝලින් ඔප්ෂන් එකක් තියෙන නිසා වාසියක් තියෙනවා කණ්ඩායම් පාර්ශ්වය. ඔව් වැඩසටහන පොයින්ට් පොසිෂන් එකට ග්‍රවුන්ඩ් දුන්නාම හරි. ඔව් අපි අද දවසේදී කතාබහින් සමුගන්නට ඉස්සෙල්ලා මම යෝජනා කළා මංජුල කණ්ඩායමේ ව්‍යුව පිළිබඳ අදහස් කළා. සැකවින් අපිට පුළුවන් නම් ක්ලිෆර්ඩ්ගේ ව්‍යුවයත් දර්ශක ව්‍යුවයත් ගන්නට. මොකද අපි මේක මේ එක්ස්පර්ට් විදිහට කියනවනේ අපිට මොකද අපි තරපන්නන් විචාරකයන් විදිහට තීරණය කොච්චර කතා කරත් එදා තරතීරුව පරිසරය එක්ක ගන්න තීරණ මත තමයි ගොඩක් වෙලාවට මේ තරඟ රටාව වෙනස් වෙන්නේ. දර්ශන අවසන් කරන්නට මත්තෙන් ඔබ හිතන කණ්ඩායම මොනවා ගෙවිය යුතුද? තරගයක් නෑ මංජුල කිව්ව කණ්ඩායමත් එක්ක මාත් එකගයි. විශේෂයෙන්ම අයර්ලන්තය වගේ කණ්ඩායමක් අපිට දඟපන්දුව හමුවේ යම් අභියෝගයක් පීඩනයක් කෙල්ල කිරීමේ හැකියාවක් තිබෙනවා. එතකොට අංක 3 ස්ථානයට ප්‍රතිකාරයක් තිය අවස්ථාවක් තිබෙනවා. ඒ නිසා ධනංජය සිල්වා තමයි හොඳම තීරීම මංජුල කිව්ව ආකාරයට අංක 3 ස්ථානයට පන්දු වීම සහ ප්‍රතිකාරයක් විදිහට එක්වන්න. Clifford? Agree on that, but I would bet more on the batting side. Because Ireland is they also play a little bit of attacking cricket. So whereas we need to score more runs, and also we shouldn't be putting our bowlers under pressure. Yes, they are doing well, but what we are doing is right now we are counting a little bit more on the paces. But also I agree, another spinner would be ideal to contain the Ireland attack. But let's see. I mean, like Hishan said, we are not experts. We are viewers, we are spectators, we are commentators, and we love the game, and just like any layman we talk about this, but they have to do it on the field. So yes, an additional spinner would be an advantage, but I would say we have to put more effort on the batting. සටහනත් එක්ක අද දවසේ T20 ක්‍රිකට් චැට් තුලින් ශ්‍රී ලංකා ස්පෝර්ට්ස් කියන සමුගන්නට බලාපොරොත්තු වෙනවා. අපි ප්‍රාර්ථනා කරනවා හෙට දවසේදී ශ්‍රී ලංකා කණ්ඩායමට ජයග්‍රාහී තත්වයකින් ඊළඟ බලාපොරොත්තුවට එක්වන්න ලැබේවි කියලා. අද දවසේ අපත් සමග එකතු වෙන විශේෂයෙන්ම මගෙත් එක්ක මේ වැඩසටහන් කීපෙම එක්වන ක්ලිෆර්ඩ් සුරේන්ද්‍රන්, ඒ වගේම දර්ශන මල්දෙනිය සහ මංජුල ලන්දෙකුරටත් බෙයිම ස්තුතිවන්ත වෙනවා. අපි තවත් දවසක T20 ක්‍රිකට් චැට් තුලින් හමු බලාපොරොත්තු ඇතුව සමුගන්නවා. බොහොම ස්තුතියි ඔබ සියලු දෙනා. බොහොම ස්තුතියි.